අයුබෝවන් දුෂානිස්ඩයරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවේ කඩෙන් ගේන රසටම රසකාරක එකතු කරගන්නේ නැතුව රසට හදාගන්න පුළුවන් rice recipe එකක්. ඒ තමයි KFC Rice. මේක අපිට rice cooker එකේ හරිම පුංචි වෙලාවකින් හදාගන්න පුළුවන්. KFC Chicken recipe එකත් රසට හදාගන්න විදිය මම ඔයාලට කලින් වීඩියෝ එකකින් අරගෙන ආවා. ඒකේ link එකත් පහළ දාලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මෙතනින් අරගන්න. ඉතින් අපි බලමු මේ රසම රස KFC rice එක හදාගන්නේ කොහොමද? ඒකට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. මේ බත් එක හදාගන්න මුලින්ම අපිට ඕනි වෙනවා කිරි සම්බා. මම මෙතන කිරි සම්බා හරියටම rice cooker cup එකෙන් දෙකක් අරගත්තා. ඒ කියන්නේ ග්‍රෑම් 250ක්. හාල් ටික හොඳින් සෝදලා වතුර පෙරලා අරගන්න. ඊළඟට අපි මේ හාල් එක rice cooker එකට දාගන්නවා. මේ විදිහට හාල් ටික දාගෙන අපි දැන් මේක පැත්තකින් තියාගමු. දැන් අපි මේ වගේ පෑන් එකක් ලිපේ තියාගෙන ඒකට තෙල් මේස හැඳි දෙකක් දාගන්නවා. මේ වෙලාවේදී ඔයාලා ලිපේ ගින්දර අඩුවෙන්ම තියාගන්න. ඊළඟට අපි මේකටම බටර් මේස හැඳි දෙකකුත් දාගන්නවා. බටර් වෙනුවට ඔයාලට මේකට මාගරින් උනත් පාවිච්චි කරන්න පුළුවන්. බටර් ටික හොඳින් දිය වේගෙන එද්දී මම ඒකට කරඳ මුංගු කරාමු නැටි එකතු කරගන්නවා. කරඳ මුංගු 6ක් කරාමු නැටි ටිකක් වැඩිපුර එකතු කරගත්තා. ඊළඟට මම මේකට කරපිංච ටිකකුත් දාගන්නවා. ඒකටම අපි කුරුඳු පොතු කෑලි 3කුත් දාගන්නවා. මේ දේවල් ඔයාලගේ කැමැත්ත අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. මේ රෙසිපි එකට අවශ්‍ය හැමදේම මම description box එකේ දාලා තියෙනවා. ඔයාලා එතනින් අරගන්න. මේ ටික හොඳින් බැදීගෙන එද්දී අපි මේකට පොඩියට කපාගත්ත සුදු ලුණු බික් 4ක් එකතු කරගන්නවා. අඟල් භාගයක පමණ ඉඟුරු කෑල්ලකුත් පොඩියට කපාගෙන එකතු කරගන්නවා. දැන් මේ ටික අපි හොඳට බැදගමු. ඉඟුරු සුදු ලුණු වල අමු ගතිය ගිහින් මේ වගේ හොඳින් බැදීගෙන එද්දී අපි මේකට කපාගත්ත ලුණු ගෙඩි භාගයක් එකතු කරගන්නවා. ඊළඟට අපි මේ ලුණු ටිකත් හොඳට රන්වන් පාට වෙනකම් බැදගන්නවා. මේ වගේ ලුණු ටික හොඳින් බැදීගෙන එද්දී අපි ඒකට පොඩියට කපාගත්ත අවමිරිස් කරල් 3ක් ඒ වගේම බෙල් පෙපර් ගෙඩි භාගයකුත් එකතු කරගන්නවා. ඔයාලට බෙල් පෙපර් වෙනුවට මාළු මිරිස් එකතු කරගන්න පුළුවන්. මාළු මිරිස් එකතු කරගද්දී ඇට ඉවත් කරලා පොඩියට කපාගෙන එකතු කරගන්න. අමු මිරිස් ටිකයි බෙල් පෙපර් ටිකයි අපි යාන්තමින් තෙලෙන් මලව ගන්නවා. අපි මේකේ පාට ගොඩක් වෙනස් වෙනකම් ටෙම්පරාදු කරගන්නේ නැහැ. මේ වගේ ලස්සන කොළ පාටක් ආවම අපි මේකට වතුර එකතු කරගන්නවා. අපි මේ වෙලාවේදී බත උයා ගන්න අවශ්‍ය ප්‍රමාණයට තමයි වතුර එකතු කරගන්නේ. මම මේ වෙලාවේදී වතුර හරියටම මිලිලීටර් 400ක් එකතු කරගත්තා. ඒ කියන්නේ රයිස් කුකර් එකේ තියෙන කප් එකකින් මනිනවා නම් කෝප්ප 2කමාරක්. ඊළඟට අපි මේකට රස අනුව ලුණු එකතු කරගන්නවා. ගම්මිරිස් කුඩු තේ හැඳි කාලකුත් එකතු කරගන්නවා. ඊළඟට අපි මේකට එකතු කරගත්ත වතුර ටික හොඳට උතුරනකන් ලිපේ තියාගන්නවා. මේ වෙලාවේදී ඔයාලා ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. මෙන්න මේ වගේ වතුර ටික හොඳින් උතුරගෙන එද්දී අපි මේක ලිපෙන් ඉවත් කරගන්නවා. දැන් අපි මේ මිශ්‍රණය රයිස් කුකර් එකට දාගමු. ඊළඟට හැන්දකින් මේ වගේ හොඳට කලවම් කරගන්න. දැන් අපි මේක රයිස් කුකර් එකකින් තියලා බත් එක උයාගමු. දැන් මේ තියෙන්නේ අපි රයිස් කුකර් එකේ හදාගත්ත බත් එක. ඔයාලට පේනවා ඇති බත් ඇට අමු ගතියක් නැහැ. හොඳින් තැම්බිලා තියෙන්නේ. ඊළඟට අපි මේ බත් එකට ෆුඩ් කලරින් එකතු කරගමු. මම මෙතන ෆ්‍රෙෂ් මිල්ක් තේ හැඳි 2ක තැඹිලි පාට ෆුඩ් කලරින් දාලා මිශ්‍රණයක් හදාගත්තා. ඔයාලට මේ වෙනුවට පිටිකිරි පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම කහ පාට ෆුඩ් කලරින් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ෆුඩ් කලරින් පාවිච්චි කරන්න අකමැති කෙනෙක් නම් සැෆ්‍රන් කලර් එකතු කරගන්නත් පුළුවන්. ඊළඟට අපි මේ විදිහට බත් එකේ තැනින් තැනට යන විදිහට කලරින් ටික එකතු කරගන්නවා. මේ විදිහට කලරින් ටික එකතු කරගෙන අපි මේක නැවතත් වහලා බත් එක වෝම් සෙටින් එකේ විනාඩි 5ක් තියාගන්නවා.
දැන් මේ තියෙන්නේ හරියටම විනාඩි 5කට පස්සේ. ඊළඟට අපි මේක පරිස්සමට කලවම් කරගන්නවා. බත්තට පොඩි වෙන්නේ නැති වෙන්න මේ වගේ හිමින් කලවම් කරගන්න. මෙතනදී ඔයාලා බත් එකේ ලුණු බලලා අවශ්‍ය නම් ලුණු ටිකක් එකතු කරගන්න. මේ වෙලාවේදී බත් එක හරිම සුවඳයි. ඒ වගේම ඔයගලන්ට පේනවා ඇති KFC එකෙන් ගේනවා වගේම හරිම ලස්සන පාටටක් තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලත් මේ ලේසියෙන් හදාගන්න පුළුවන් KFC Rice එක ගෙදරදිම හදලා රස විඳී කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න, share කරන්න, ඒ වගේම Dushanisdiary එකට subscribe වෙන්න අමතක කරන්න එපා. අපි ආයෙමත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.